ආයුබෝවන් කියලා ඉතින් ඔයාව පිළිගන්නවා කව්‍ය ටෙච් ඇකඩමි YouTube නාලිකාවෙන් යන අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ කොහොමද Wi-Fi එකක් හැක් කරන්නේ කියලා. හැක් කරනවා කියන්නේ ඉතින් පාස්වර්ඩ් එකක් හොයාගන්නවා වගේ වැඩක්. ඉතින් පාස්වර්ඩ් එක හොයාගන්නවා කියන්නේ හැක් කරා වගේ. ඒ හින්දා මේ වීඩියෝ එකෙන් කිසිම සොෆ්ට්වෙයාර් එකක් ඕන වෙන්නේ නෑ Wi-Fi එක හැක් කරන්න. එහෙනම් අපි චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. එහෙනම් අපි යමු වීඩියෝ එක බලන්න. හරි, ඔයාලට මම මේ වීඩියෝ එකෙන් Wi-Fi එකක් හැක් කරන විදිය කියලා දෙනවා. අන්න ඒ වැඩේට ඔයාලට ඕන වෙන්නේ මෙන්න මේ සොෆ්ට්වෙයාර් එක. ඉතින් මේ සොෆ්ට්වෙයාර් එක ලැප් එකට, PC එකට වගේම හැම එකටම එන ඇප් එකක් හින්දා ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න දෙයක් ඕන. හරි, එහෙනම් අපි යමු වීඩියෝ එක බලන්න. එහෙනම් දැන් ඔයා මෙන්න මෙතනට ගිහින් කමාන්ඩ් ප්‍රොම්ප්ට් එක ඕපන් කරගන්න ඕනේ. අන්න ඊට පස්සේ පොඩි අමුතු ගතියක් එන්නත් එක්ක අපි දාගමු කොළ පාට. හරි. මං ඔයාලට කලර් ලිස්ට් එකක් දාන්නම් මේ පැත්තෙන්. හරි. ඊට පස්සේ ඊළඟට අපි කරමු. ඊළඟට ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මං මේ ටයිප් කරන විදිහටම ටයිප් කරගෙන යන්න. එහෙනම් මේ විදිහටම ටයිප් කරන්න. ටයිප් කරන්න චුට්ටක්වත් වරද්ද ගන්න එපා. හරි. ඔය එන්ටර් දුන්නේ බ්ලැන්ක් එන්ටර් දෙන්න. ඊට පස්සේ show profile කියලා ගහන්න. හරි. ඒ එතකොට ඔයාලට පේනවා ඔයාලට පුළුවන් ඒවා ටික පාස්වර්ඩ් හොයාගන්න. මම මෙන්න මේකේ තමයි අද පාස්වර්ඩ් එක ඔයාලට හොයලා පෙන්නන්නේ. ඒ නම කොපි කරගන්න ඕනේ. හරි, කොපි කරගත්තා. ඊට පස්සේ ඔයා ගහන්න ඕනේ show නෑ නෑ වැරදි. හරි. show profile අර නම් පේස්ට් කරලා key සමාන ගහලා clear දෙන්න ඕනේ. හරි, දැන් එන්ටර් දෙන්න ඕනේ. අන්න එතකොට මෙහෙම මේකේ විස්තර ටික පෙන්නනවා. Wireless LAN නම, ඊට පස්සේ network type ඔක්කොම පෙන්නනවා. Security setting එකට ගියාට පස්සේ ඔයාලට තියෙනවා key content කියලා. එතන ඔයාලට පෙන්නනවා මේ පැත්තේ password එක. මේක තමයි password එක. ඔයාලට පුළුවන් අන්න ඒ විදිහට මේ වගේ තව අපි මේ තව එකක් තියෙන මේක අරගෙන බලමු. ඩෙස්ක්ටොප් එකක මොකද්ද? හරි, මේක අරගෙන බලමු. ආයෙත් ඔයා ගහන්න ඕනේ අර නම කොපි කරගන්න ඕනේ. show නම පේස්ට් කරා key සමානයි clear. හරි, එන්ටර් දුන්නා. ඔව් ඒක එන්නේ නෑ, ඒක හරියන්නේ නෑ. ඒ හින්දා අපි තව එකක් ගමු. මේක. හරි. Show profile key සමානයි clear. ඔව් මං ගහපු එක වැරදි. ඒක එක සැරේ පළවෙනි සැරේ කරන්න ඕනේ. ආයෙත් හරියනවා. මං ආයෙත් එහෙනම් මේකෙන් අයින් වෙන්නම්. මං ආයෙත් ඕපන් කරගන්නම්. ආයෙත් ඕපන් කරගන්නවා. ඊට පස්සේ පාට දාලා හරි, දැන් කරන්න තියෙන්නේ මං අර ටීම් ටයිප් කරනම් ඉක්මනට. හරි, මේ එතනට ආවා. මේක තමයි මං හොයලා පෙන්නන්නම් කිව්වේ. මේ නම කොපි කරගන්න ඕනේ. හරි. Show profile clear. හරි. එන්නේ නෑ මේ මේකේ wireless network connection එකක් වෙන්න ඕනේ. අන්න ඒක හින්දා මේක හරි ගියේ නෑ. මේ වාටල තියෙන්නේ ඒකේ ගන්න පුළුවන් උදාහරණ ටික. හරි, එහෙනම් ඉතින් පාස්වර්ඩ් මං ඔයාලට අර කියලා පෙන්නුවම හරියන්නේ නෑ. හරියන්නේ නෑ වැඩේ. එහෙනම් හරි, එහෙනම් අදට ගෙනාවු වීඩියෝ එක ඉවරයි. ඔයාලට තේරෙන්නේ නැති කොහොමද Wi-Fi එක හැක් කරේ කියලා, හැක් කරන වෙන පාස්වර්ඩ් එක හොයාගත්තේ. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ හොඳයි නම් ලයික් එකක් දාන්න යන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. එහෙනම් අදට සමුගන්නවා. සුබ දවසක්..